ධර්මානුශාසනාව. සැදැහැවත් සුපින්වතුනි, අද ධර්මානුශාසනාව පැවැත්වීම සඳහා ධර්මාසනාරූඪව වැඩ සිටින ගෞරවනීය දේශකයන්න් වහන්සේ, යකහළුව විවේකාරාම විහාරාධිකාරී, හොරණ රාජකීය විද්‍යාලයේ ධර්මාචාර්ය ශාස්ත්‍රපති පූජ්‍යපාද ගෛරෑනගම විනීත ගෞරවනීය ස්වාමීන්ද්‍රයන්න් වහන්සේ, අද ධර්මානුශාසනාවේ දායකත්වයන් බමුණාකොටුව දඹලියද්ද පර්ණවත්ත ලිපිණී පදිංචි ශාමින් පෙරේරා, රුචිර තාරක සහ සජනී නිම්තරා, ගිරිඋල්ල නාරංගොඩ ලිපිණී පදිංචි ඒ.ඒ. කමලාවති අමරසිංහ මහත්මිය, උඩකරවිට කරවිට කහවත්තේ ගෙදර ලිපිණී පදිංචි ජේ.ටී. පියදාස භාර්යාව ඇතුළු පවුලේ සියලුම දෙනා, කිරිවත්තුඩුව කැන්දකැටිය පස්වන පටුමගේ අංක 46න් 21 ලිපිණී පදිංචි සාන්ත හේවගේ මහතා සමග පවුලේ සියලුම ඥාතීන්, තලවතුගොඩ මාදිවිල පාර අංක 543න් 7 ලිපිණී පදිංචි විශ්‍රාමලත් පාඨශාලාචාරිණී පී.කේ.ඩී. සීලවතී මහත්මිය ඇතුළු පවුලේ සියලුම දෙනා, කෑගල්ල මාදෙයියාව ගල්කොටුව පාර නොම්බර 48 ලිපිණී පදිංචි බී. කරුණාතිලක මහතා සමග, උඩුබද්දාව දෙමටාවල නොම්බර 1202න් 1 එස්.ඒ. සුරේෂ් ගුණසේකර මහතා සහ ජේ.ඒ. නිලානි දර්ශනී ජයසිංහ මහත්මිය. ධර්මශ්‍රවණයට ප්‍රථම ගෞරවනීය දේශකයන් වහන්සේට තැහැත් පට්ටිය පූජා කරමින් ආරාධනා කරනු ලැබුවේ කිරිවත්තුඩුව කැන්දකැටිය පස්වන පටුමගේ අංක 46න් 21 ලිපිණී පදිංචි සාන්ත හේවගේ මහතා විසින්. සුපින්වතුනි, අපි දැන් ධර්මශ්‍රවණයට ප්‍රථම චිතන සහිත පංචශීලයේ සමාදන් වීමට නමස්කාරය කියමු. අවසරයි ස්වාමීන් වහන්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. ဒුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. ဒුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. ဒුතියම්පි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. පානාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. පානාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා දාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි.
කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමීරය මජ්ජපමාදට්ඨාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමීරය මජ්ජපමාදට්ඨාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. සාදු සාදු සාදු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස පංචහි භික්කවේ ධම්මේහි සමන්නාගතෝ උපාසකෝ උපාසක රතනං ච හෝති උපාසක පදුමං ච උපාසක පුණ්ඩරීකං ච තීති. සාදු සාදු සාදු. ශ්‍රද්ධාවන්ත කාරුණික ධර්මශ්‍රවණාභිලාෂී සත්පුරුෂ පින්වතුනි පින්වතියනි, අද මේ පින්වත් පිරිස මේ උතුම් ධර්ම දේශනාව ශ්‍රවණය කරන්ට සූදානම් වන්නේ මේ ජීවිතය පිළිබඳව භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ අවවාද අනුශාසනා තුළින් අපේ ජීවිතය අධ්‍යාත්මිකවත් බාහිරවත් සංවර්ධනය කරගැනීමේ උදාර පරමාර්ථයන් පෙරටු කටගෙනයි. භාග්‍යවත් ගෞතම තථාගතයන් වහන්සේ මේ උතුම් බුද්ධ ශාසනය පිහිටුවා මේ ශාසන භාරකාරීත්වය මේ ශාසනයේ ස්වාමිත්වය මේ ශාසනය ගෙන යෑමේ උදාර වගකීම පවරා තිබෙන්නේ භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා කියන සිව්වනක් පිරිසටයි. භික්ෂුවක් භික්ෂුණියක් ඒ තමන් විසින් ජීවිතය පෝෂණය කරගන්න සීලමය ප්‍රතිපදාවෙන් සමන්වාගතව එවගේම සමාධිය දියුණු කරගනිමින් ප්‍රඥාවේ උත්තුංග පරමාර්ථය කරා ගමන් කළ යුතු වෙනවා. ඒ වගේම මේ ශාසනයේ භාරකාරීත්වය පැවරෙනවා උපාසක සහ උපාසිකා පිරිසටත්. මේ ශාසනයේ භික්ෂූන් වහන්සේට භික්ෂුණීන් වහන්සේට විතරක් පවරලා ඒ වගකීමෙන් බැහැර වෙන්න උපාසක උපාසිකා කාටවත් හැකියාවක් ඇත්තේ නැහැ. සමහර අවස්ථාවල
භික්‍ෂූන් වහන්සේගේ සහ පැවිදි පිරිසගේ දොස් දකිමින් මේක භාරකාරිත්වය ඔවුන්ට පවරමින් ඔවුන්ට දෝසාරෝපණය කරමින් ගිහි අයට වගකීමෙන් බැහැරවෙන්න උත්සාහ කළත් එහෙම දෙයක් නෙවෙයි සම්බුද්ධ ශාසනය පවතින්නේ. උපාසක උපාසිකා පිරිතත් තමන්ගේ අධ්‍යාත්මික දියුණුවත් බාහිර දියුණුවත් සාධනය කර ගනිමින් සීලමය ප්‍රතිපදාවෙන් සමාධිය කරා සිත දියුණු කර ගනිමින් ප්‍රඥාවෙන් එඋසස් පරමාර්ථයන් කරා යොමු වීම තමයි භාග්‍යවතුන් වහන්සේගේ බලාපොරොත්තුව බවට පත් වුනේ. නිසා උපාසක උපාසිකා පිරිසටත් තමන්ගේ ජීවිතය අර්ථාන්විතව ගොඩනගා ගැනීමේ උදාර වගකීමක් පැවරෙනවා. භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ මේ වගකීම් පිළිබඳව පැහැදිලි කරපු ඉතාම වටිනා සූත්‍ර ධර්මයක් අංගුත්තර නිකායේ එනවා. මේ සූත්‍ර ධර්මයේ තුලින් පින්වත් උපාසකයෙක් පින්වත් උපාසිකාවක් තමන්ගේ ජීවිතය කෙසේ සකසා ගත යුතුද කියන කාරණාව බොහොම ගැඹුරින් අර්ථවත් කොට තිබෙනවා. ඒ අර්ථය අපිට ඉතා වැදගත් වෙනවා. කොහොමද අපේ උපාසක ජීවිතය, කොහොමද අපේ උපාසිකා ජීවිතය ඉතාම නිවැරදිව පෙළගස්වා ගන්නේ, හැඩගස්වා ගන්නේ. ඒ වගේම උපාසක උපාසිකා කියන මේ ජීවිතයට වැදගත් අර්ථයක් එකතු කරන්නේ කොහොමද කියන කාරණාව. ඒදී භාග්‍යවතුන් වහන්සේ පැහැදිලි කරන වැදගත් කරුණු කීපයක් පිළිබඳව අපේ අවධානය යොමු කරන්න කැමතියි. භාග්‍යවතුන් වහන්සේ මෙහිදී පැහැදිලි කරනවා උපාසක චණ්ඩාලවරුන් 5 දෙනෙක් සහ උපාසක රත්නයන් 5ක් පිළිබඳව. කෙනෙක් මේ උපාසක භාවය පිළිබඳව අවබෝධයක් ඇති කරගත යුතුයි. සම්බුදු සසුනේහි බුදුරජාණන් වහන්සේ සරණ ගිහිල්ලා තුනුරුවන් ඇසුරෙහි හැදෙන වැඩෙන පෝෂණය වෙන කුඩා ළමයාගේ ඉඳන් වැඩිහිටියා මහලු මහල්ලා දක්වාම තමන්ගේ ජීවිතය කොහොමද උපාසක ජීවිතයක් බවට පත් කරගන්නේ? උපාසක තත්වය කැඩෙන්න, බිඳෙන්න, වෙනස් වෙන්න තියෙන අවස්ථාවන් අපි කොහොමද මගහැරවා ගන්නේ? මේදී වැදගත් කරුණ උපාසක චණ්ඩාල භවින් තොරවීමයි. කවුද උපාසක චණ්ඩාල කියලා කියන්නේ? භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා යම්කිසි කෙනෙක් මේ උපාසක චණ්ඩාල බවට, උපාසක මල බවට, උපාසක පිළිකුල බවට පත්වෙනවා නම් එයාගේ උපාසක ජීවිතය පරිහානියට පත්වෙනවා කියලා. ඒ පිරිහීමට, ඒ මල බැඳීමට හේතුවන කරුණු 5ක් භාග්‍යවතුන් වහන්සේ දේශනා කළා. ඒකේ පළවෙනි කරුණ තමයි ශ්‍රද්ධාව නැතිකම. ශ්‍රද්ධාව කියලා කිව්වේ තුනුරුවන් විශේෂෙහි ඇති ප්‍රසාද ජනක හැඟීම. එතකොට ශ්‍රද්ධාව කියන එක ධර්මයේ තුල ඉතා ගැඹුරින් පැහැදිලි කරපු වචනයක්. එහිදී සාමාන්‍ය වශයෙන් ගත්තොත් විශ්වාස කිරීම, සත්‍ය බව කියන අර්ථය එනවා. සත් කියන අව්‍යපදයෙන් ධා කියන ධාතුව මූලික කොටගෙනයි සද්ධා කියන පදය හැදෙන්නේ. උදානට්ඨ කතාවේ පැහැදිලි කරන්නේ සද්ධාති කම්මඵල සද්ධාය රතනත්වය සද්ධාය. සද්ධාව කියලා කියන්නේ කර්මඵල පිළිබඳව ඇති විශ්වාසය, හැඟීම. ඒ වගේම බුද්ධ ධම්ම සංඝ කියන තුනුරුවන් පිළිබඳව ඇති පැහැදීම
ගෞරවනීය භාවය. මේක තමයි ශ්‍රද්ධාව. තොර ශ්‍රද්ධාව කෙනෙකුට නැති වුණොත් ඒ බුදුරජාණන් වහන්සේ කෙරෙහි බුදුගුණ ගැන තියෙන මහා විශ්වාසනීය භාවය, ධර්මය නෛර්යානිකයි ස්වාක්ඛාතයි කියලා තියෙන හැඟීම, එවැගේම මහා සංඝරත්නය සුපටිපන්නයි කියන හැඟීම, මේ හැඟීම නැතුව ශ්‍රද්ධාව නැතුව අපිට ඉදිරියට ගමන් කරන්න බැහැ. බුදුරජාණන් වහන්සේගේ බෝධිය බුද්ධත්වය ගැන හොඳ අවබෝධයක් වුණ එක අවබෝධය නැතිකම අපේ පිරිහීමට හේතුවක් වෙනවා. එසා භාග්‍යවතුන් වහන්සේ කෙරෙහි ගෞරවනීය භාවය නැති වෙන්නේ අන්න එතනදී. භාග්‍යවතුන් වහන්සේ කෙරෙහි බෝධිය, ඒ උතුම් විශිෂ්ටත්වය පිළිබඳව ඒ හැඟීම නැතිකම පිරිහෙන්න මලබැඳෙන්න හේතුවක්. ධර්මයේ නෛර්යානිකයි කියලා අපේ තුළ හැඟීමක් තියෙන්න ඕනේ. ඒක ස්වාක්ඛාතුවක්, මනවින් දේශනා කළ එකක්. ඒ හැඟීම නැති වුණාම තමයි අපි බණ අහන්නේ නැත්තේ, ඒ ධර්මයට කන් දෙන්නේ නැත්තේ, ඒ ධර්මයේ කියවන්නේ නැත්තේ, හදාරන්නේ නැත්තේ. ඒට වඩා හැදෑරිය යුත්තක්, කියවිය යුත්තක් මේ ලෝකේ තවත් තියෙනවද? නෛර්යානික වූවක් ලෝකේ තවත් ඇත්තේ නැහැ. එනිසා ධර්මයේ පිළිබඳ ඒ ශ්‍රද්ධාවන්තකම නැති වෙනවා නම් ඒක පරිහානියට හේතු වෙනවා. ඇයි? ධර්මයේ තමන්ට ප්‍රගුණ කරන්න තිබෙන මාර්ගය අවහිර වෙලා යනවා. එසා ධර්මයේ ගැන හොඳ විශ්වාසයක්, ගැඹුරු අවබෝධයක් අපි ළඟ තියෙන්න ඕනේ. ඒ වගේම මහා සංඝරත්නය පිළිබඳ අවබෝධයක්. උන්වහන්සේලා සුපටිපන්නයි, උජුපටිපන්න, ඥායපටිපන්නාදී ගුණයෙන් සමන්වාගතයි කියන මේ හැඟීම අපි ළඟ නැත්තම් අපි පුරුදු වෙලා තියෙන්නේ එක් හාමුදුරු කෙනෙක්ගේ දොස් දකිනවා, කීප දෙනෙක්ගේ දොස් දකිනවා. අපි පැහැදිය යුත්තේ එක් භික්ෂුවකට හෝ ඒ අසංවර කෙනෙකුට නෙමෙයි. අපේ පැහැදීම තියෙන්නේ මහා සංඝ කියන ගුණයටයි. අපැහැදීම ඇතිවන්නේ එක් පුද්ගලයෙකුට අපැහැදිලා, එක්ව පන්සලට යන්නේ නැතුව, එක්ව මුළු ආගම අතහරිමින් එහෙම කටයුතු කිරීම තමන්ගේ තියෙන දුර්වලකමක්. අපි පැහැදෙන්න ඕනි මහා සංඝරත්නයේ ගුණයට. ගුණයට පැහැදිලයි මහා සංඝරත්නයේ ඇසුරු නිසරු කළ යුත්තේ, සිව්පසයෙන් සංග්‍රහ කළ යුත්තේ, පිනට දහමට ලැදියාවක් ඇතිවේ යුත්තේ. එහෙම නොවුනොත් ඒ අපේ පිරිහීම කුසලයට බාධාවක්, පිනට බාධාවක් බවට පත්වෙනවා. එනිසා සද්ධාව නැතිකම මේ ධර්මය අසන්න තියෙන අපේ තියෙන කැමැත්ත නැති වෙලා යන්න හේතු වෙනවා. ධර්මයේ අහන එකක්, බණ ටිකක් අහන එකක් ලෝකේ දුර්ලභ කාරණාවක්. භාග්‍යවතුන් වහන්සේ දවසක් දෙව්රං වෙහෙරේ වැඩ ඉන්නවා. මෙතනට එනවා උපාසකවරු 5 දෙනෙක්. ඇවිල්ලා භාග්‍යවතුන් වහන්සේ ළඟ වාඩි වෙනවා. වාඩි වුණාට පස්සේ භාග්‍යවතුන් වහන්සේ උතුම් ධර්මයේ දේශනා කරනවා. මේ ධර්මයේ අහන 5 දෙනා ආකාර 5කින් ඉන්නේ. ඒ වෙලාවේ ආනන්ද තෙරුන් වහන්සේ භාග්‍යවතුන් වහන්සේට පවන් සලමින් ඒ ධර්ම කරුණු ශ්‍රවණය කරමින් ඉන්නේ. එක්කෙනෙකුට නිින්ද ගිහිල්ලා, තව කෙනෙක් කකුලෙන් බිම හාරනවා, තව කෙනෙක් ඒ ළඟ තියෙන ගහක් සොලවමින් ඉන්නවා, තව කෙනෙක් අහස දිහා බලමින් ඉන්නවා, තව කෙනෙක් හොඳට ඒ ධර්මය ශ්‍රවණය කරමින් ඉන්නවා. ආනන්ද තෙරුන් වහන්සේ භාග්‍යවතුන් වහන්සේට දන්වනවා, භාග්‍යවතුන් වහන්සේ ඔබ වහන්සේ මේඝ ගර්ජනාවක් වගේ ඉතාම ගැඹුරු ධර්මය දේශනා කරනකොට අපේ සම සිඳගෙන, මස් සිඳගෙන ඇට ඇට මිදුළු වලට ගමන් කරනවා. ඒත් මේ 5 දෙනා දිහා බලන්න ඔවුන් විවිධ දේවල් කරමින් ඒ හඬට කන් නොදෙමින් කටයුතු කරනවා. භාග්‍යතුන් වහන්සේගේ හේතුව කුමක්ද කියලා අහනවා. භාග්‍යතුන් වහන්සේ පැහැදිලි කරනවා, ඒ නිදාගෙන ඉන්න කෙනා 500 වතාවක් සර්ප කුලවල ඉපදිලා දරණේ ගහගෙන ඒක උඩ ඔළුවේ තියාගෙන හිටපු පුරුද්දට අදත් නිින්ද යනවා. ගසක් සොලවමින් සිටින කෙනා
ඒ ගස සොලවන්නේ 500 වතාවක් වඳුරු කුලයක ඉපදිලා තිබෙන පුරුද්දට. තව කෙනෙක් බිමහාරමෙන් ඉන්නේ ගැඩවිලෙක් වෙලා සසර 500 වතාවක් ඇති කරගත්ත පුරුද්දට. ඒ වගේම කෙනෙක් අහස බලමින් ඉන්නේ විවිධ අවස්ථාවන්හි ජ්‍යොතිෂ වේදේ වගේ තාරකා විද්‍යාව ඉගෙනගෙන ඒ ප්‍රගුණ කරපු තැනැත්තෙත් අදත් අහස බලමින් ඉන්නවා. හොඳට බණ අහමින් ඉන්නේ මේ ධර්මය පුරුදු කරලා විෂයානුබද්ධ දැනුම පුරුදු කරපු ත්‍රිවේදයේ පුරුදු කරමින් බමුණෙක් වෙලා සංසාරේ අහන්න කියවන්න ඇති කරගත්ත පුරුද්ද හින්දා. ඉතින් භාග්‍යවතුන් වහන්ස මේ වගේ ධර්මදේශනාවක් මනවින් සිත්තුම් කරලා ඇසිය යුතු නැද්ද? ආනන්ද, ඔබ හිතන්නේ මන් දේශනා කරන ධර්මය මනාව ඒ විදිහට මැසිය යුතුයි කියලාද? නැහැ ආනන්ද, ඒක එහෙම වෙන්නේ නැහැ. ඇයි භාග්‍යවතුන් වහන්ස ඒක එහෙම වෙන්නේ නැත්තේ? ආනන්ද, අපි මේ දීර්ඝ සංසාරය ඇවිදිනකොට මේ වචන ටික හරි වැදගත් පින්වතුනි. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා ආනන්ද, අපි මේ දීර්ඝ කාලයක් සංසාරයේ කෙල කෝටි ගාණක් අවුරුදු සංසාරය ඇවිදගෙන එනකොට බුද්ධ කියන වචනය, ධම්ම කියන වචනය, සංඝ කියන වචනය අපිට අහන්න ලැබුණේ නැහැ. මේ සත්වයන්ට අහන්න ලැබුණෙමත් නැහැ. මේ දිගු සසරේ අහන්න නොලැබෙච්ච වචනය අද ඇහෙනකොට ඒකට අපේ හිත යොමුවන්නේ නැහැ. ධර්මයට හිත යොමුවන්නේ නැත්තේ ඒකයි. බුදුන් වඳින්න අත් දෙක හරියට එසවිලා හරියට පසඟ පිහිටුවලා වඳින්න හිත ලැබෙන්නේ නැත්තේ ඒකට අපිට සසර අවුරුදු කෝටි ගණක් පුරුදු වෙලා නැති වැඩක් මේක. ඉඳකට බණ ටිකක් හොඳට අහන්න, දෙසවන් යොමු කරන්න, හිතේ ධාරණය කරගන්න අපි අවුරුදු කෝටි ගණක් පුරුදු කළා නැති හින්දා මහා සංඝරත්නයට ගෞරවයෙන් උපස්ථාන කරන්න උන්වහන්සේලා සමහරලාට අවුරුදු කෝටි ගණක් අපි දැකලා නැහැ. භික්ෂුවක් දීලා නැහැ දන් හැන්දක්. මෙන්න මේ සංසාරික පුරුද්ද නැති හින්දායි අපිට එහෙම වෙලා තියෙන්නේ කියලා භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා. බලන්න, අපි මේ සංසාරේ එනකොට අපි මේ ධර්මයේ පුරුදු කළ නැති හින්දා අද වෙලා තියෙන දේ. ඒ වගේම ආනන්ද තෙරුන් අහනවා, ඉතින් ඒකට හිත යොමු වෙන්නේ නැත්තේ හේතුව මොකක්ද? හේතුව තමයි ආනන්ද, අපි රාගය අපි තුල තියෙනවා, ද්වේෂය අපි තුල තියෙනවා, මෝහය අපි තුල තියෙනවා, ගින්නක් වගේ දැවි දැවි තියෙන රාග සිතිවිලි. ඒ වගේම වෙලී තිබෙන ද්වේෂ සිතිවිලි, දැලක් වගේ තියෙන මෝහ සිතිවිලි. ඒ වගේම ප්‍රඥාව නැතිකම හින්දා තමයි මේ ධර්මයට යොමුවන්නේ නැත්තේ කියලා. ඉතින් මේ කාරණා දිහා බලනකොට අපිට පැහැදිලි වෙනවා ශ්‍රද්ධාව නැති වෙන්නත් මේ සංසාරික පුරුද්ද නැතිවීම. එතකොට ශ්‍රද්ධාව නැති කෙනෙක් තුන්වන්ට ලැබියාව නැති උපාසකයෙක් නම් උපාසිකාවක් නම් පිරිහෙනවා, එයා මල බැඳෙනවා, එයා සැඩොල් උපාසකයෙක් බවට පත් වෙනවා කියලා මේ සූත්‍ර ධර්මයේ දේශනා කරනවා. ඒ වගේම දෙවනි කාරණාව තමයි ඉන්ද්‍රිය සංවරේ නැතිකම, නැත්තම් දුස්සීල බවට පත් වෙනවා. උපාසකයෙක් උපාසිකාවක් පිරිහෙන්න දෙවන හේතුව සිල්වත්කම නැතිකම. මොකද්ද සීලය කියන්නේ? කයෙහි සංවරකම නැතිකම. ප්‍රාණඝාත කරනවා නම්, සොරකම් කරනවා නම්, කාමයේ වරදවා හැසිරෙනවා නම් එයාගේ උපාසක බව නැති වෙලා යනවා. ඒක මල බැඳෙනවා. ඒක සැඩොල් බවට පත් වෙනවා. ඒක හීන බවට පත් වෙනවා. ඒ වගේම යම් තැනැත්තෙක් බොරු කියනවා නම්, කේලම් කිය කිය ඇවිදිනවා නම්, පරුස වචන කිය කිය ඇවිදිනවා නම්, හිස් වචන නම් කතා කර කර ඉන්නේ, එයාගේ උපාසක බව පිරිහෙනවා. උපාසක බවට මල බැඳෙනවා. උපාසකයෙක් වශයෙන් පිරිහෙන බව මේ සූත්‍රයේ දේශනාවේ සඳහන් වෙනවා. ඒ වගේම උපාසක බව පිරිහෙන්න
හේතුවන තව කරුණක් තමයි පින්වතුනි, බාහිර මංගල කරුණු සෙවීම. එතකොට මංගල කරුණුවලට ඉඩ දෙනවා. අපි දකින දේවල් සුබ වශයෙන් දකින් හිතනවා, දකිනවා දිට්ඨ මංගල. ඒ වගේම අහන දේවල් සමහර වෙලාවට හූනෙක් ඇඬුවොත් අපේ වැඩ ඔක්කොම නතර කරගන්නවා. අන්න එතන තමයි පිරිහීම තියෙන්නේ. සමහරවිට වෙන ශබ්දයක් ඇහුණා කියලා එතනදී අපේ වැඩ පමා කළොත් එතන දියුණුවක් ඇති වෙන්නේ නැහැ. පිරිහීමක් තමයි ඇති වෙන්නේ. මුත මංගල, තමන්ට හිතිච්ච දේවල්, මට හිතෙනවා මේක දැන් කරන්න ඕනේ, වැඩක් නැහැ කියලා එහෙම හිතලා වැඩ පමා කිරීම දියුණුවට බාධාවක්. ඇයි එහෙම හිතෙන්නේ? ඒ විශ්වාසවන්තකම නැතිකම හින්දා. භාග්‍යවතුන් වහන්සේ කෙරෙහි විශ්වාසය නැහැ, ධර්මය ගැන හිත පිහිටලා නැහැ, සංඝරත්නය ගැන හිත පිහිටලා නැහැ, තමන් ගැන තමන්ට අභිමානයක් නැහැ, තමන්ගේ ස්වාමිත්වය ගැන තමන්ට ස්ථිර අදහසක් නැතිකම. මට හිතෙනවා නම් දැන් මේ වැඩේ කළ යුතුයි, දැන් හොඳයි, ඒ වැඩේ දැන් කරන්න ඕනි. ඒක ගැන වෙන වෙනස් මතවාද ඔස්සේ ගිහිල්ලා අපේ වැඩ ප්‍රමා කරනවා නම් ඒක දියුණුවට හේතුවක් වෙන්නේ නැහැ. ඒක හේතු වෙන්නේ පිරිහීමට කියලා භාග්‍යතුන් වහන්සේ දේශනාවේ සඳහන් වෙනවා. ඒ වගේම හතරවෙනි කරුණ තමයි කර්මය විශ්වාස කරන්නේ නැතුව මංගල කරුණු ගැන ඇති විශ්වාසය. ලෝකේ මිනිස්සු මංගල කරුණු ගැන විශ්වාසය තියෙනවා. ශබ්දකෝෂයට අනුව මේ කෝතුහල මංගල කියන කාරණා පිළිබඳව සඳහන් කරන්නේ භූත විද්‍යාව, නැකැත් ශාස්ත්‍රය, පලාපල, මේවා ගැන විශ්වාස කිරීම. එතකොට ඒක නෙමෙයි භාග්‍යතුන් වහන්සේගේ ධර්මය. මෙතන අපේ බෞද්ධයන් වඩා නිවැරදි වේ යුතු තැනක් මේක. අපි විශ්වාස කළ යුත්තේ කර්මය හා කර්මඵලයයි. අපි විශ්වාස කළ යුත්තේ පරිස්සම්පාදයට අනුව ක්‍රියාත්මක වෙන ලෝකයේ ස්වභාවයයි. එතකොට අපි සමහර වෙලාවට දවසේ පලාපල බල බලා එදා වැඩ කරන්නේ. එදා හොඳ නැත්, දවස හොඳ නැත්තම් අපේ වැඩ ප්‍රමා කරනවා. පිරිහෙන්නේ නැද්ද? පිරිහෙනවා. අපේ වැඩ එක දවසක් හරි ප්‍රමා කළොත්, එක පැයක් හරි ප්‍රමා කළොත් ඒක පිරිහීමට හේතුවක් මිස දියුණුවට හේතුවක් වන්නේ නැහැ. වේගයෙන් අපේ ආයුෂ ගෙවිලා යනවා, වේගයෙන් අපේ කර්ම ශක්තිය ගෙවිලා යනවා, මනුස්ස ලෝකේ ජීවත් වෙන කාලය ගෙවි යනවා. අපේ වැඩ කිසිසේත් ප්‍රමා කරන්න හැකියාවක් නැහැ. මේ ධර්මයේ හැසිරීම ප්‍රමා කරන්න හැකියාවක් නැහැ. මේ දැන් වහ වහාමයි අප පින්කුසන් සම්පාදනය කළ යුත්තේ. එම නැත්තං අපි පිරිහෙනවා, මෙලොවත් පිරිහෙනවා, පරලොවත් පිරිහෙනවා. මේ අපි කුසලයක් වේවා, දානයක් වේවා, ශීලයක් වේවා, භාවනාවක් වේවා, අපේ අධ්‍යාත්මික ක්‍රියාවලියක් වේවා, බාහිර සංවර්ධනයක් වේවා, ගේ හදන එක හරි, මේ මොනෝහරි පමා කිරීම අපේ ඉතුරු සියල්ල පමා වෙන්න හේතුවක් වෙනවා. අපි අද ගෙදර කරන වැඩ කටයුත්ත අද නොකරගත්තොත් ඒ වෙලාවට අපේ ඊළඟට පන්සලට යන්න තියෙන වෙලාව අඩු වෙනවා. මේ දවස්වල කටන පින්කමට යන්න බැරි වෙනවා. බණ ටික අහන්න වෙලාවට යන්න බැරි වෙනවා. ඒක අපේ පරිහානියක් නෙවෙයිද? ඊළඟට අපි පමා වෙලා අපේ කටයුතු කිරීම තුළ අපි අධ්‍යාත්මික හිතන්නවත් තියෙන වෙලාව නැති වෙනවා. ඒක තමයි පිරිහීම කියලා කිව්වේ. එසා බාහිර විශ්වාස මතවාද පස්සේ ගිහිල්ලා තමන්ගේ කටයුතු පමා කරගන්න එක බෞද්ධ ක්‍රමවේදය නොවන බව භාග්‍යතුන් වහන්සේ දේශනා කළා. විවිධ විශ්වාස මතවාද පස්සේ යන්න එපා. ඒක පිරිහෙන්න හේතු වෙන බව මේ සූත්‍රයේ දේශනාවේ සඳහන් වෙනවා. පස්වන කාරණාව තමයි පින්වතුනි, ශාසනයෙන් බැහැර දක්ෂිනාර්හයන් සොයනවා. ඒකත් පිරිහෙන්න හේතුවක්. අපි හිතනවා නම් මේ භාග්‍යවතුන් වහන්සේ හැරෙන්නට, උතුම් මහා සංඝරත්නය හැරෙන්නට තවත් පූජාර්හයන් ලෝකේ ඉන්නවා, පිරේ යුත්තන් ඉන්නවා, ඊටත් වඩා උතුම් ගුණ ඇති අය ඉන්නවා කියලා ඒක පිරිහෙන්න හේතුවක් වෙනවා. ඇයි ඒ? ඒකට හේතුව තමයි අපි ඒ ගුණය මනාව හඳුනගත්තේ නැතිකම. බුදුගුණ මනාව හඳුනගත්තේ නැතිකම තමයි පිරිහෙන්න හේතුව. මහා සංඝරත්නයේ ගුණ මනාව හඳුනගත්තේ නැහැ. උන්වහන්සේලාගේ
ඒ ගුණවත්භාවය මනාව තේරුම් ගත්තේ නැතිකම හින්දා තමයි විවිධ දක්ෂිනාර්හයන් හොයා යන්නේ මට එතන පිහිටක් ඇති රැකවරණයක් ඇති කියලා. මෙතන දිහැබැයි වරද්ද ගන්න එපා. භාග්‍යතුන් වහන්සේ මේ භික්ෂූන් හැරෙන්න වෙනත් අයට දන් දෙන්න එපා කියන එකක් කිව්වේ නෑ. එහෙම එකක් නෙමෙයි මේ කියන්නේ. දක්ෂින විභංග සූත්‍රයේ පැහැදිලි කරන්නේ ඕනම කෙනෙකුට දන් දෙන්න පුළුවන්. දන් දුන්නාම පිනක් ලැබෙනවා. තිරිසන් සතෙකුට දන් දුන්නාම ආයුෂ 100ක් හම්බ වෙනවා. වර්ණ 100ක් ලැබෙනවා. සැප 100ක් ලැබෙනවා. බල 100ක් ලැබෙනවා. නුවණ 100ක් ලැබෙනවා. එතකොට මේ 100ක් ආනුභව ශක්තිය පුණ්‍ය විපාක ලැබෙනවා තිරිසන් සතෙකුට දන් දුන්නාම. ඉතින් ඒ නිසා මේ දක්ෂිනාර්හයන් හොයා යන්න එපා කියන්නේ වෙන කාටවත් පරිත්‍යාග කරන්න එපා කියන එක නෙමෙයි. ඒ උතුම් ගුණ හඳුනාගත්තේ නැති මෙන්න මේ හීන භාවය, මෙන්න මේ විකෘතිය, මෙන්න මේ ගුණ හඳුනාගත්තේ නැති ඒ හිතේ තියෙන අවිශ්වාසනීය ගති ස්වභාවය තමයි මෙතනින් බැහැර කරන්න කියලා භාග්‍යතුන් වහන්සේ දේශනා කරන්නේ. ඒ වගේම පින්වතුනි, භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා මේ සූත්‍රයේදීම උපාසක රත්නයක් බවට පත්වෙන්න, උපාසක පියුමක් බවට පත්වෙන්න, සුදු නෙළුමක් වගේ උඩට මතුවෙලා ලෝකේ ලස්සනත් සුවඳක් දෙන උපාසකයෙක් උපාසිකාවක් වන්නේ කොහොමද කියන කාරණාව. ඒකෙදි පළවෙනි එක තමයි භාග්‍යවතුන් වහන්සේ පැහැදිලි කරන්නේ අපි තුල ශ්‍රද්ධා කියන ගුණය ඇති කරගන්න එක. ශ්‍රද්ධාව තෙරුවන් කෙරෙහි ඇති ප්‍රසාද ජනක හැඟීම ඇති කරගන්න එක. භාග්‍යවතුන් වහන්සේගේ බෝධිය පිළිබඳ හොඳ විශ්වාසය, ගෞරවණීය භාවය, ධර්මයේ නෛර්යානිකයි, ධර්මයේ ස්වාග්ඝාතයි, මැනවින් දේශනා කළා, මේ ධර්මයේ සාන්දෘෂ්ටිකයි අස්පනා පිට පේනවා, මේ ධර්මයේ අකාලිකයි, කල් නොයව විපාක දෙනවා, මේ ධර්මයේ ඒහි පස්සිකයි, එන්න බලන්න කියලා දක්වන්න පුළුවන් ධර්මයක්, මේ ධර්මයේ ඕපනයිකයි, එළබෙන්න දරාගන්න සුදුසුයි, මේ ධර්මයේ පච්චත්තං වේදිතබ්බ විඤ්ඤෝහි, මේක තමන්ගේ නැනනුවනින් අවබෝධ කරගත හැක්කක් කියලා ඒ දකින්න පුළුවන් ස්වභාවය ඇති කරගන්නාම එයා උපාසක රත්නයක් වෙනවා. පිරිහෙන්නේ නැහැ, දියුණු වෙනවා. ඒ වගේම මහා සංඝ රත්නයේ සුපටිපන්නාදි ගුණයට සලකන, ගරු කරන, වඳින, පුදන ස්වභාවයක්. සිව්පස සංග්‍රහය විතරක් නෙවෙයි, භික්ෂුන් වහන්සේලාගේ ගුණධර්ම පුහුණු වෙලා පුංචි ළමයා ඉඳන් පන්සලට යවලා, දහම් පාසලට යවලා, ඒ ස්වාමීන් වහන්සේලාගේ ඇසුර, තුනුරුවන්ගේ ඇසුර ලබා දෙන්න ඕනේ. අම්මල තාත්තලා පන්සල, විහාරස්ථානය, දහම් පාසල මේව ඇසුරු නිසුරු කරන්න නැත්නම් දරුවෝ යොමු වෙන්නේ නැහැ. එයාලා පිරිහෙනවා. අද දරුව පරපුරක් අපි දකිනවා ගුණයෙන් පිරිහෙනවා. ඇයි ගුණයෙන් පිරිහෙන ප්‍රධාන හේතුව මොකක්ද? දෙමව්පියන් ඒ සඳහා යොමු නොවීම. එතකොට ළමයිට යන්න තැනක් නැහැ, ළමයිට යන්න විදිහක් නැහැ, දරු පරපුර පිරිහෙන හැටි. සමහර වෙලාවට අම්මල තාත්තලා කියන මන් මේ ළමයිට ඔක්කොම දීලා තියෙන්නේ, හැම දේම දීලා තියෙන්නේ, ඒත් ඉගෙන ගන්නේ නැහැ කියලා. හැබැයි හිතන්නේ දුන්නේ ෆෝන් එක හින්දා, ටැබ් එක නිසා, මේ දරුවෝ ඉල්ලන දේවල් අරන් දුන්න නිසා තමයි දරුවෝ ඉගෙන ගන්නේ නැත්තේ කියලා හිතන්නේ. හැබැයි ඔක්කොම දුන්නා, ඒ නිසා වැඩ කරන්නේ නැහැ කියලායි කියන්නේ. එසන් තුනුරුවන් කෙරෙහි ශ්‍රද්ධාව නැති දරුවෝ හැදුවොත් මුළු උපාසක ජීවිතේම පිරිහෙනවා. ඒ නිසා ශ්‍රද්ධාව, ගෞරවය ඇති කරගන්න ඕනේ. උපාසක රත්නයක් බවට බැබලෙන්නත්, උපාසක පියුමක් වෙලා සුවඳ විහිදන්නත්, සුදු නෙළුමක් වගේ ලෝකයට ලස්සන සුවඳක් දෙන්න ඔබට පුළුවන් ඒක කරන්න. ඔබ තුල ශ්‍රද්ධාව හොඳට පිහිටුවා ගන්න. ඒ වගේම සිල්වත්කම ඇති කරගන්න. ප්‍රාණඝාතයෙන් වෙන් වෙලා, සොරකමෙන් වෙන් වෙලා, කාමයේ වර්ධවා හැසිරීමෙන් වෙන් වෙලා, බොරු කීමෙන් වෙන් වෙලා, මත්පැන් මත්ද්‍රව්‍ය වලින් ඈත් වෙලා, වෙන් වෙලා හොඳ පිරිසුදු උත්තම ජීවිත ගත කරන්න. ඔබ පිරිහෙන්නේ නැහැ පින්වතුනි, කවදාවත්.
ඔබේ ජීවිතය දවසින් දවස වැඩෙනවා. ගෙදර පවුල් පරිසරය හරි ලස්සන වෙනවා. ගෙදර අම්මල තාත්තල දරුව හරි සතුටින් ජීවත් වෙනවා. පංචශීල ප්‍රතිපදාව රකින්න කිසි දවසක පිරිහෙන්නේ නැහැ. කිසි දවසක පිරිහෙන්නේ නැහැ. පංචශීල රකින්න ගෙදරක් බැබලීමටපත් වෙනවා. ඔබ පංචශීල රකින්නවා නම් ඔබ ඉන්න ආයතනය බැබලෙනවා. පංචශීල ප්‍රතිපදාව සිල්වත් බව, ඔබේ බැබලීම ලස්සන සුවඳවත් බව වැඩි කරන ගුණයක්. මේක භාග්‍යතුන් වහන්සේගේ දේශනාවක් වෙන්නේ ඒකයි. ඒ වගේම බාහිර මංගල කරුණු නොසොයා ඉන්න ඕනේ. ඒ හුණු අඬනේකාරී, කපුටු කෑගහනේකාරී, වෙන දේවල් හරි ඒවා පස්සේ ගියොත් පිරිහෙනවා. ඒ බාහිර දේවල් අතහැරලා බුද්ධ රත්නේ ගැන හොඳ විශ්වාසයක් තියාගන්න එක තමන් තුළ ඇති කරගන්න විශ්වාසයක්. ධර්මය ගැන විශ්වාසයක් තියාගන්න එක මගේ විශ්වාසය. තමන් ධර්මයේ සරණ ගිහිල්ලා නම්, තමන් තෙරුවන් සරණ ගිහිල්ලා නම්, ඒක තමන් තුළ ඇතිවන තමන්ගේ ආත්ම අභිමානය. ඒක තමයි තමා තුළ තියෙන විශ්වාසය. ඒක බිඳ ගන්න එපා. ඒක තමයි තමන්ට තියෙන හොඳම විශ්වාසය. සමහර අය කියනවා මං හැමදාම හොඳට බුදුන් වැඳලා යන්නේ, මට හැමදේම හරියනවා, මං කරන කිසි දෙයක් අසාර්ථක වෙන්නේ නැහැ කියලා. එහෙම වෙන්නේ නැහැ. සමහර අය මොන දෙයටත්, ලෙඩටත්, දුකටත්, ප්‍රශ්නෙටත් මේ ඔක්කොම මොනවහරි කේන්දර හරි අරගෙන හැමතැනම ඇවිදිනවා. මෙතනින් හොඳද බලන්න තව තැනකට යනවා. ඒ දෙකේම හොඳ තැන තුන්වෙනි තැනකට යනවා. ඒ තුන්වෙනි තැන ඔක්කොම කිව්වේවා හොඳ බලන්න තව තැනකට යනවා. එ මෙහෙම ඇවිද ඇවිදින්නවා. ධනයත් ඉවරයි, කාලයත් ඉවරයි, ශ්‍රමයත් ඉවරයි. ජීවිතයේ හිතේ ප්‍රශ්න ගොඩක්, ඒව තියාගෙන අනේ මගේ අපලගේ කියා, මගේ දෝෂගේ කියා, මගේ කොඩි විනයගේ කියා හැමතැනම ඇවිදිනවා. පිරිහෙන්නේ නැද්ද? පිරිහෙනවා. මේවා අතහැරලා දාන්න. පිරිහෙන්නේ යන්නේ එතන, හිත හරියට හදාගත්තේ නැති තැන. තමන්ගේ හිතෙන් කොඩි වින තමන්ගේ හිතට හදාගන්න එපා. අරයා මෙහෙම කළා, මෙයා මෙහෙම කළා කියලා මේ කොඩි විනේ හිතට ගන්න එපා. හිත පිරිසුදු කරගන්න. මේ ශ්‍රද්ධාව කියන්නේ, සිල්වත්කම කියන්නේ හිත පිරිසුදු කරන තැනක්. මෙතනින් තමයි හිතේ පවිත්‍රතාව ඇති වෙන්නේ. ඒ තුළ තමයි අපේ විශ්වාසය, තමන්ගේ අභිමානය ගොඩනැගෙන්නේ. අන්න එතකොට ඔබ පිරිහෙන්නේ, ඔබ බබලනවා. භාග්‍යතුන් වහන්සේගේ දේශනාව මොනතරම් ලස්සනයිද? ඒ වගේම හතරවෙනි කරුණ තමයි ඔබ විශ්වාස කරන්න, මේ බාහිර මංගල කරුණු විශ්වාස කරන්න එපා. කර්මය ගැන හොඳ විශ්වාසයක් තියාගන්න. කම්මස්සකෝ මේ කම්ම දායාදෝ, අපි මේ කර්මයෙන් උපන්න කෙනෙක්. අපේ දායාදයේ කර්මයයි, කම්ම යෝනි අපේ උපතත් කර්මය අනුවයි සිද්ධ වුණේ, කම බඳු මේ අපේ ඥාතියත් කර්මයයි, කම පරිසරණ අපේ පිරිසරණත් කර්මයයි කියලා විශ්වාසයක් තියාගන්න. යංකම් මං කරිස්සාමි කල්යාණං වා පාපකං වා තස්ස දායාදෝ භවිස්සාමි. මං හොඳ දෙයක් කළත් ඒක මට එනවා, මං නරක දෙයක් කළත් ඒක මා කරාම එනවා. එනිසා නරක දෙයක් කළා මා කරා ආවොත් ඒක මට දුක් පිණිස, අහිත පිණිස, පීඩා පිණිස පවතිනවා. මං හොඳ දෙයක් කළා නම් ඒක මා කරා එන්නේ, ඒක මගේ දියුණුවට හේතු වෙනවා, මගේ ශාන්තියට හේතු වෙනවා. ඒ නිසා මේ කාරණාව නිසා කර්මය ගැන, පරිසම්පාදය ගැන විශ්වාසයක් ඇති කරගන්න. ඒ වගේම මේ ශාසනයෙන් බැහැර දක්ෂිනාර්හයන් නොසොයා මේ ශාසනයේ උතුම් පිළිවෙත් පුරන මහා සංඝරත්නයේ ගුණ ගැන හොඳ විශ්වාසයක් ඇති කරගෙන තමන්ගේ ජීවිතය අර්ථවත් කරගන්න උත්සාහ කරන්න. එතකොට ඔබ රත්නයක් වගේ බැබලේ, ඔබ පියුමක් වගේ සුවඳවත් වෙයි, සුදු නෙළුමක් වගේ ඔබේ ජීවිතයේ අර්ථවත් වෙන බව භාග්‍යවතුන් වහන්සේ මෙහිදී දේශනා කළා. ඉතින් මේ ධර්ම දේශනාව ඔබ හොඳට හිතලා ගැඹුරින් තවදුරටත් හිතන්න, ජීවිතය අර්ථවත් කරගන්න උත්සාහවත් වෙන්න. ඔබේ ජීවිතය උපාසක රත්නයක් බවට පත් කරගෙන, උපාසිකා රත්නයක් බවට පත් කරගෙන, මෙලොව ජීවිතයේ සනසිල්ල හොයන කෙනෙක්, පරලොව සනසිල්ල හොයන කෙනෙක් විතරක් නෙවෙයි, මේ භව දුකෙන් මිදෙන කෙනෙක්, භාග්‍යවතුන් වහන්සේගේ ධර්මය තුල ගමන් කරන කෙනා සීලය තුන සමාධියට ගමන් කරනවා, සමාධිය තුලින් ප්‍රඥාව විමුක්ති මාර්ගයට ගමන් කරනවා, ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ජීවිතේ පුරුදු පුහුණු කරගන්න, ඒ තුල විමුක්තිය හොයාගන්න. ඇයි විමුක්ති මාර්ගයට ගමන් කළ යුත්තේ? මේ සංසාරයේ දුකයි,
ජාති ජරා ව්‍යාධි ආදී දුක් නිසා එයින් තොර වූයේ සැපේ නිසාම සසරින් මිදෙන්න දුකෙන් මිදෙන්න උත්සාහ කරමු. ඒක භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා කියන සිව් පිරිසටම භාග්‍යවතුන් වහන්සේ දේශනා කරපු එකම විමුක්ති මාර්ගය. විමුක්තිය වෙනස් වෙන්නේ නැහැ. ඒක ගිහි පැවිදි වශයෙන් වෙනස් වෙන්නේ නැහැ. එකම විමුක්තියයි, එකම සැනසීමයි. ඒ සඳහා ගමන් කරන්න අපි හැමෝම උත්සාහවත් වෙමු කියන දහම් පණිවිඩය ලබා දෙමින් මේ ධර්ම දේශනාව නිමාවට පත් කරමින් අද මේ ධර්ම දේශනාමය පින්කමෙහි දායකත්වයේ දක්වන පින්වත් අයට පුණ්‍යානුමෝදනා කරනවා. සුපින්වතුනි, අද ධර්මානුශාසනාවේ දායකත්වන්වල අරමුණු අපේක්ෂාවන් සහ ප්‍රාර්ථනාවන් ඉදිරිපත් කරන්නට අවසරයි. එම්.එම්. පියදාස තම ආදරණීය ස්වාමි පුරුෂයන් එමෙන්ම දයාබර පියතුමන් 2022 ජූලි මාස 27 දින පරලොස් සැපත් වූයෙන් ඔක්තෝබර් මාස 27 දිනට පුරා තෙමසක් පිරීම නිමිත්තෙන් එතුමන් සිහිකර පින් පැමිණීම අරමුණු කර ගනිමින් අද ධර්මානුශාසනාවේ දායකත්වය දරනවා. උඩ කරවිට කරවිට කහවත්තේ ගෙදර ලිපිණී පදිංචි ජේටි පියදාස භාර්යාව, ලොකදුව සහ පොඩිදුව, බෑනාවරුන්, ලේලිය, මුණුබුරු මිනිබෙරියන් ඇතුළු පවුලේ සියලුම දෙනා 2018 ඔක්තෝබර් මාස 28 දින අභාවප්‍රාප්ත වූ බමුණාකොටුව දඹලියද්ද පර්ණවත්තේ පදිංචිව සිටි නිමල් කරුණාරත්න බණ්ඩාර දයාබර ස්වාමි පුරුෂයාටත්, පියතුමන්ටත්, තිලකරත්න බණ්ඩාර සොහොයුරාටත්, පොල්ගහවෙල පදිංචිව සිටි ප්‍රේමරත්න සුභසිංහ මාමාට සහ දෙපාර්ශ්වයේම මියගිය සියලුම ඥාතීන්ට මෙම් පින් අනුමෝදන් වීමෙන් ඉක්මන් භවයකදීම අජරාමර නිවන් සුවපත් වේවායි ප්‍රාර්ථනා කිරීම සඳහාත් නොවැම්බර් මාස 4 දිනට 87 වියට එළඹෙන පොඩිමණිකේ සුභසිංහ මෑණියන්ට නිදුක් නිරෝගී සුවය චිරජීවනය ප්‍රාර්ථනා කිරීම සඳහාත් අරමුණු කරගනිමින් අද ධර්මානුශාසනාවේ දායකත්වයේ ලබනවා. බමුණාකොටුව දබලියද්ද පර්ණවත්තලිපණී පදිංචි ශාමින් පෙරේරා බිරිඳ, රුචිර තාරක පොතුණුවන් සහ සජනී නිම්තරා දියණිය. මීට වසර එකහමාරකට පෙර මිය පරලොව ගිය මහරගම ජාතික තරුණ සේවා සභාවේ විශ්‍රාමික නියෝජ්‍ය අධ්‍යක්ෂ මුදල් රෝහිණී වික්‍රමසිංහ මහත්මියගේ 63 ජන්මදිනය සිහිපත් කරමින් ඇයට පින් අනුමෝදන් කිරීම සඳහාත් පර්ලෝසපත් රෝහිණී වික්‍රමසිංහ මහත්මියගේ දෙපාර්ශ්වයේම මියගිය දෙමව්පියන් ඇතුළු සියලුම ඥාතීන්ට පින් අනුමෝදන් කිරීම සඳහාත් ධර්මදේශකයන් වහන්සේට නිදුක් නිරෝගී සුව චිරජීවනය ප්‍රාර්ථනා කිරීම සඳහාත් සුජීවත්ව සිටින පවුලේ සැමටත් ධර්ම ශ්‍රවණය කළ සැමටත් තුනුරුවන්ගේ ගුණබලයෙන් ආශිර්වාද කිරීමටත් පරලෝසපත් රෝහිණී වික්‍රමසිංහ මහත්මිය ඇතුළු මිය පරලෝගිය සැමටත් සුජීවත්ව සිටින සියලු දෙනාටත් කෙටිම කාලයක් තුළදී උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ වේවායි යන ප්‍රාර්ථනාවෙන් අද ධර්මානුශාසනාවේ දායකත්වය ලබනවා. හෝමාගම කිරිවත්තුඩුව කැන්දකැටිය පස්වැනි පටුමග අංක 46 21 ලිපිණී පදිංචි සාන්ත හේවගේ මහතා සමග සුනිල් සාන්ත, නුවන් තුෂාර, දර්ශන සම්පත් පුතුණුවන් දෙපළ සහ මදු අභේනායක ලේලිය විසින්. විශ්‍රාමලත් පරිවාස හා ළමාරක්ෂක නිලධාරී එන්.ඩි. නෙල්සන් චන්දසිරි මහතාගේ 85 උපන්දිනය වෙනුවෙන් එතුමන්ට නිදුක් නිරෝගී සුවය චිරජීවනය ප්‍රාර්ථනා කිරීම අරමුණු කරගනිමින් අද ධර්මානුශාසනාවේ දායකත්වය දරනවා තලවතුගොඩ මාදිවිල පාර අංක 543 40 පදිංචි P.K.D. සීලවතී මහත්මිය ඇතුළු පවුලේ දූදරු පිරිස. ඒ කමලාවතී අමරසිංහ මෑණියන්ගේ 73 උපන්දිනය වෙනුවෙන් ඇයට නිදුක් නිරෝගී සුව චිරජීවනය ප්‍රාර්ථනා කිරීමටත්, K.A. සෝමපාල පියතුමන්ට දීර්ඝායුෂ නිරෝගී සුව ප්‍රාර්ථනා කිරීමටත්, වසර 24කට පෙර මියගිය A.A. අයිමන් සිඤ්ඤෝ සීයාටත්, වසර 7කට පෙර මියගිය B. සිසිලින්නෝනා කිරියම්මාටත්, වසර 6කට පෙර මියගිය A.A. නිමල් අමරසිංහ සොහොයුරාටත්, වසර 22කට පෙර මියගිය K.A. මාටින් සිඤ්ඤෝ ස්වාමිපුරුෂයාගේ පියතුමන්ටත්, W.A. පොඩිනෝනා මෑණියන්ටත්, වසර 4කට පෙර මියගිය නිමලාවතී පුංචි අම්මාටත්, ධම්මිකා සමන් කුමාරි ඥාති දියණියටත්, සම්පත් සිසිර කුමාර පුතුණුවන්ටත් නිර්වාණ සුව ප්‍රාර්ථනා කිරීමටත්, පවුලේ දූදරුවන්ටත්, මුණුබුරු මිනිබිරියන්ටත් සෙත් ප්‍රාර්ථනා කිරීමටත්,
අධ්‍යාපන කටයුතු සාර්ථක වීමටත් ලෝකවාසී සැමට සෙත් ප්‍රාර්ථනා කිරීමේ අරමුණින් අද ධර්මානුශාසනාවේ දායකත්වය ලබනවා ගිරිඋල්ල නාරංගොඩ ඒ කමලාවති අමරසිංහ මහත්මිය ඇතුළු පවුලේ සියලුම දෙනා. ජේ.ඒ. කිරිමුදියන්සේ පියාණන් පරලොස්සපත් වී වසර හතරක් පිරීම නිමිත්තෙන් එතුමන්ට පින් අනුමෝදන් කර නිවන්සුව ප්‍රාර්ථනා කිරීම, දෙපාර්ශ්වයේම මියපරලොව යන්නට යෙදුණු සියලුම ඥාතීන්ට පින් අනුමෝදන් කිරීම, රෝගාතුරව සිටින එච්.එම්. සෝමාවතී මෑණියන්ට නිදුක් නිරෝගී සුව ප්‍රාර්ථනා කිරීම, නිශාන්ත රෝෂණී සහෝදර සහෝදරියන්ගේ රැකී රක්ෂා කටයුතු සාර්ථක වේවායි ආශිර්වාද කිරීම, හේනුල මනුජ හිරුක්ෂණ යන දරුවන්ගේ සියලුම ග්‍රහාපල දුරු වී අධ්‍යාපන කටයුතු සාර්ථක වේවා යන ප්‍රාර්ථනාවෙන් අද ධර්මානුශාසනාවේ දායකත්වය ලබනවා උඩුබද්දාව දෙමටාවල නොම්බර 1202 එක ලිපිණේ පදිංචි එස්.ඒ. සුරේෂ් ගුණසේකර මහතා, ජේ.ඒ. නිලානි දර්ශනී ජයසිංහ ඇතුළු පවුලේ සියලුම දෙනා. බී. කරුණාතිලක පියතුමන් 2012 ඔක්තෝබර් මාස 28 වෙනි දින මියපරලොව ගිය අතර අදට වසර 10ක් පිරීම නිමිත්තෙන් එතුමන්ට පින් අනුමෝදන් කරනු ලබන්නේ ශ්‍රියාණි ජයලත් ස්වාමි දියණිය, යුගත්මා ගගන යන තූ දරුවන්. එමෙන්ම නමින් මියපරලොව ගිය සියලු ඥාතීන්ට පින් අනුමෝදන් කිරීමේ අරමුණින් අද ධර්මානුශාසනාවේ දායකත්වය ලබනවා කෑගල්ල මාදීයාව ගල්කොටුව පාර නොම්බර 48 ලිපිණේ පදිංචි බී. කරුණාතිලක මහතා ඇතුළු පවුලේ සියලුම දෙනා. අද ධර්මානුශාසනාවේ දායකත්වය ලැබූ සියලුම පින්වතුන්ට පුණ්‍ය අනුමෝදනා ගැනීම සඳහා මා ගෞරවනීය ස්වාමින් වහන්සේට ඉතාමත්ම ගෞරවයෙන් ආරාධනය කරනවා. මේ පින්කම් වලට දායකත්වය දෙන සෑම දෙනාගේම නමින් අභාවයටපත් සියලුම ඥාතීන්ට මේ පින් අනුමෝදන් වෙත්වා. එයාගේ පරලොව ජීවිත සුවපත් වෙත්වා, සැපවත් වෙත්වා, උතුම් නිවනින් සැනසෙත්වායි අපි සාදූ සිතින් පුණ්‍යානුමෝදනා කරනවා. ඒ වගේම අද මේ ධර්ම දේශනාවේ පින්කමට දායකත්වයේ දක්වන මේ පින්වත් පිරිස සෑම සියලු දෙනාටම, ඔබේ නිවසේ අයට, ඔබේ පවුලේ අයට, මේ හැම දෙනාටම සුඛී සුවපත්ව සුවසේ ජීවත්වන්න, ජීවිතය අර්ථවත් කරගන්න, ධර්මානුකූලව ජීවිතය ගොඩනගා ගන්න ලොකු ගුඩා හැම දෙනාටම උතුම් ධර්ම දේශනාමේ කුසලයේ ශක්තිය ආශිර්වාදේ ලැබේවා. මෙලොව ජීවිත සුවපත් වේවා. තව තවත් හොඳින් බොහෝ පින් කුසල් කරගෙන මේ මනුස්ස ජීවිතය අර්ථවත් කරගන්න හැකි වේවා. මෙලොව දියුණුව සනසේවා. පරලොව සුගතිය පිණිස, නිවන් පිණිස මේ පින් හේතු වේවා කියලා අපි ආශිර්වාද කරනවා. ඒ වගේම සිදු කරගත් උදාර ධර්ම දානමේ පින්කමේ මහා පින් කුසල් අපි අනුමෝදන් කරමු. පින්වත් සිල් දෙවි දේවතා සමූහයා මේ පින් අනුමෝදන් වෙත්වා, දෙවියන්ගේ පිහිට ආශිර්වාදය සලසා දෙත්වා, මේ රට ජාතිය ආරක්ෂා කර දෙත්වා, මේ හැමෝමත් ආරක්ෂා කර දෙත්වා. දෙවියෝ උතුම් නිවන් අවබෝධයෙන් සනසිත්වායි සාදු සාදු සිතින් පුණ්‍යානුමෝදනා කරමු. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ත්වං සදා. දේවෝ වස්සතු කාලේන සස්ස සම්පත්ති හෝතු ච, පීතෝ භවතු ලෝකෝ ච, රාජා භවතු ධම්මිකෝ. ධර්ම දේශනාවේ ශ්‍රවණේ උදාර පින් බලයේ හැම දිනාටම සිත ශාන්තිය රැකවරණය පිණිස වේවා. තෙරුවන් සරණයි. සාදු සාදු සාදු. සුපින්වතුනි, අද ධර්මානුශාසනාව පවත්වනු ලැබුවේ යකහළුව විවේකාරාම විහාරාධිකාරී, හොරණ රාජකීය විද්‍යාලයේ ධර්මාචාර්ය ශාස්ත්‍රපති පූජ්‍යපාද
ගෛරෑනගම විනීත ගෞරවනීය ස්වාමීන්ද්‍රයන්න් වහන්සේ. දේශකයන්න් වහන්සේට මෙවැනිම ශාසනික ක්‍රියාවන් කරන්නට චිත්ත ශක්තිය, කායික ශක්තිය සහ මානසික ශක්තිය ලැබේවායි අපි සාදුනාදයක් පවත්වා පින් පමුණුවෝ. සාදු සාදු සාදු. සුපින්දුතිනි, ඔබටත් පුළුවන් ගුවන්විදුලියේ ස්වදේශීය සේවය ඔස්සේ මෙවැනිම ධර්මානුශාසනාවක දායකත්වය ලබන්නට කතා කරන්න අපේ ආගමික අංශයේ දුරකථන අංකය 01 1 269 71 40, 01 1 269 71 40. අද ධර්මානුශාසනාවේ සංයුක්ත තැටියක් අවශ්‍ය නම් කතා කරන්න අපේ දුරකථන අංකය 01 1 306 10 82. මෙම ධර්මානුශාසනාව ස්වදේශීය සේවා YouTube නාලිකාවෙන්ද ඔබට සවන් දිය හැකියි. සුපින්නතුනි, අද ධර්මානුශාසනාව පැවැත්වූ ගෞරවනීය දේශකයන්න් වහන්සේටත්, ධර්ම දේශනාවේ දායකත්ව ලැබූ සියලු පින්වතුන්ටත්, ගුවන්විදුලියේ ස්වදේශීය සේවය ඔස්සේ ධර්ම ශ්‍රවණය කළ ඔබ සියලු දෙනාටමත් ප්‍රාර්ථනා කරන්නම්. අපි සුපුරුදු ප්‍රාර්ථනාව සම්මා සම්බුදු සරණයි.